Welcome to X Learners. QuickBooks Online video series එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට තමයි අද එකතු වෙලා ඉන්නේ. අද වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද estimate එකක් දාන්න කියලා. estimate එකක් කියන්නේ මොකක්ද? ඇත්තටම estimate එකක් කියන්නේ කස්ටමර් කෙනෙක් අපේ තියෙන භාණ්ඩ වලින් එහෙම නැත්නම් අපි කරන සර්විස් වලින් ඒගොල්ලන් මේ භාණ්ඩ මෙච්චර ක්වොන්ටිටි එකක් ගත්තොත් කීයක් යයිද කියලා estimate එකක් ඉල්ලන්න අවස්ථා තියෙනවා. එහෙම නැත්නම් මේ සර්විස් එක ඕගොල්ලන් ගත්තොත් ඕගොල්ලන් කොච්චරක් ඒකට අය කරනවද කියන එක දැනගන්න estimate එකක් ඉල්ලන අවස්ථා තියෙනවා. ගොඩක් වෙලාවට ඉන්ඩිවිජුවල් කස්ටමර් කෙනෙක් estimate ඉල්ලනවා අඩුයි. අපේ කස්ටමර් තවත් කම්පැනියක් නම් කම්පැනි ප්‍රෙසිඩියක් තියෙනවා මොනවා හරි පර්චේස් කරන්න යද්දී එහෙම නැත්නම් මොනවා හරි සර්විස් එකක් ගන්න යද්දී කම්පැනි කීපයකින් estimate අරගෙන එකෙන් හොඳම price එකක් decide කරලා නේ ගන්න සාමාන්‍ය කම්පැනි ප්‍රෙසිඩියක්. ඉතින් ඒ විදිහ අවස්ථාවලදී කම්පැනිස් අපෙන් estimate ඉල්ලන්න පුළුවන්. right. මම කියලා දෙනම් මේ කොහොමද estimate එකක් QuickBooks Online system එකේ දාන්න කියලා. estimate එකක් දාන්න යන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මේ main menu එකේ මේ new කියන button එක click කරපුවාම මේ customers කියන section එකේ තියෙන estimate කියන option එක අපිට ඒක click කරලා යන්න පුළුවන් estimate එකක් දාන්න. එහෙම නැත්නම් main menu එකේ මේ sales කියන tab එකේ මේ all sales කියන page එකට ගියාම ඒකේ මේ new transaction කියලා බටන් එකක් තියෙනවා දකුණු අත පැත්තේ. ඒක click කරපුවාම ඒකෙත් තියෙන මේ estimate කියන option එක. අපිට ඒක click කරලා යන්න පුළුවන් estimate එකක් දාන්න. මම මේක click කරලා යන්නම්. දැන් අපි ඇවිල්ලා ඉන්නේ estimate එකක් දාන window එකට. ඒකේ උඩින්ම තියෙන estimate number කියලා number එකක් වැටලා තියෙනවා. system එකේ automatically වැටෙන number එක. අපිට මේ number වෙනස් කරගන්න පුළුවන් ඕන. අපි මුලින්ම දෙන්න තියෙන්නේ customer කවුද කියන එක. අපිට මේ customer 101 කියන කෙනා අපෙන් estimate එකක් ඉල්ලුවා කියලා මම එයාව select කරන්නම්. ඒ විදිහට customer select කරපුවම එයාගේ email එක දාලා තියෙනවා නම් customer create කරද්දී ඒ email එක මෙතන වැටෙනවා. ඊට පස්සේ address එකක් තියෙනවා නම් address එක මේ billing address කියන තැන වැටෙනවා. ඊට පස්සේ estimate එක දෙන date එක මෙතනින් දෙන්න ඕන. අපි මේ තියෙන date එක මේ විදිහට තියමු. ඊට පස්සේ තියෙනවා expiration date. ඒ කියන්නේ මේ කවද්ද මේ estimate එක expire වෙන්නේ. ඒ කියන්නේ අපි estimate එකක් දෙනකොට යම්කිසි කාල සීමාවකට දෙන්න ඕන. බොහෝ වෙලාවට දවස් 30කට හරි දවස් 14කට ඒ විදිහේ කාල සීමාවකට දෙන්නේ. මොකද අපි තියෙන බ්‍රහාන්ඩ් වල price අපේ වෙනස් වෙන්න පුළුවන්. එහෙම date එකක් දාන්න නැතුව දුන්නොත් එහෙම නැත්නම් එහෙම statement එකේ දාන්න නැතුව දුන්නොත් එහෙම සෑහෙන කාලයක් ගිහිල්ලා ඇවිල්ලා මේ estimate එක දුන්නා ඔයගොල්ලෝ මේකට අපිට ඒ ගන්න ඕන කියලා කියන්න පුළුවන්. ඒතකොට ඒ ගන්න අපේ ළඟ තිබ්බේ නැත්නම් අපිට පාඩුවක් වෙන්න පුළුවන්. right. ඒ හින්දා expiration date එකක් දෙන්න ඕන. අපි මෙතන ඔක්තෝබර් 15 කියලා දෙමු. එතකොට මාසයක් දාලා තමයි අපි මේක දීලා තියෙන්නේ. ඊට පස්සේ estimate number එක මම මේ තියෙන එක ඒ විදිහටම තියෙනවා. ඊට පස්සේ මේකටත් අපිට tax දාන්න පුළුවන්. මම මෙතෙන්දී tax මොකද use කරන්නේ නැහැ. ඊට පස්සේ අපිට මෙතෙන්දී දෙන්න පුළුවන් ඒ customer ඉල්ලන product එක මෙතෙන්දී දෙන්න පුළුවන්. අපි product වල estimate එකක් කරනවා නම් product දෙන්න පුළුවන්. service වල estimate එකක් කරනවා නම් service දෙන්න පුළුවන්. මම මෙතෙන්දී product කීපයක් දෙන්න. මං item 10 කියන එකකින් මේ විදිහට quantities අපිට මෙයා දෙකක් ඉල්ලනවා. ඊට පස්සේ item 11 කියන එකෙන් quantities තුනක් ඉල්ලනවා. ඊට පස්සේ මේකට VAT එක add කරමු. මේ VAT 15 කියන item එක අපි select කරමු. මෙතෙන්දී 11 කියන එකෙන් තුනක් ඉල්ලනවා කියලා හිතමු. ඒකට VAT add කරමු මේ විදිහට. right. මම මෙතෙන්දී මේ items දෙක විතරයි දෙන්නේ. අපිට අවශ්‍ය නම් තව මෙතන මේ පහළ ක්ලික් කරලා තව items මේ විදිහට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ පහළට ගියාම මෙතෙන්දී තියෙනවා message displayed on estimate. estimate එකේ message එකක් display වෙන්න ඕන. ඒක මෙතෙන් දෙන්න පුළුවන්. මම මෙතෙන්දී මේ විදිහ එකක් දෙන්නම්. මම message එක විදිහට දුන්නා this estimate is valid only for 30 days from the date of issue. ඒ කියන්නේ මේක issue කරපු දවසේ ඉඳන් දවස් 30ක් විතරයි මේක valid කියලා මම message එකේ දැම්මා. right. ඊට පස්සේ message display on statement කියලා තියෙනවා. ඒ කියන්නේ මේ කස්ටමර්ට ස්ටේට්මන්ට් එකක් දෙනවා නම් ඒ ස්ටේට්මන්ට් එකේ කොහොමද අපි වෙන්න ඕනේ කියලා message එක අපි මේකම දෙමු. ඒක වෙනසක් දෙන්න ඕන වෙනසක් දෙන්න පුළුවන්. right. right. මේ විදිහට අපි message දාලා අපිට attachment එකක් තියෙනවා නම් attach කරන්න පුළුවන්. මම මෙතන attachment mode දෙන්න. ඊට පස්සේ මේ දකුණු පැත්තට ගියාම මේකේ subtotal එක ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මෙතන මේ item 10 එකකින් 2යි item 11 එකකින් 3යි ගත්තාම මෙතන 31000 ගාණක් ඇවිල්ලා තියෙන subtotal එක. ඒකට VAT එක එකතු වෙලා දිනවා 4654ක්. total එක 35684ක් කියලා මේ estimate එකේ total value එක ඇවිල්ලා තියෙනවා. estimate එකට අවශ්‍ය details දීලා ඊට පස්සේ අපිට පුළුවන් අර කියන මේ save කියන බටන් එක ඕන save කරගන්න පුළුවන්. save and send කියන එක click කරොත් මේක save කරලා අපිට mail එකක් විදිහට යාට යවන්න පුළුවන්. අපි ඒක mail එකක් විදිහට යවමු. මෙතන save and send click කරලා mail එක යවන්න හැටි බලමු. right. ඒක click කරපුවම අපි මෙන්න මේ විදිහ window එකකට එනවා. එතන තියෙන්නේ customer ගේ email address එක තියෙනවා. ඊට පස්සේ මේකේ subject එක තියෙනවා. ඊට පස්සේ මේල් බොඩි එක තියෙනවා. මේවා ඔක්කොම සිස්ටම් ඩිෆෝල්ට් මැසේජ් තියෙන්නේ. අපිට මෙතෙන් ඕන නම් මේක වෙනස් කරගන්න පුළුවන් මේ ඕනම දෙයක්. මම මොකොත් වෙනස් කරන්න යන්නේ නැහැ නමුත්. ඊට පස්සේ මෙතන ඇටැච්මන්ට් එක තියෙනවා. අපි යන එස්ටිමේට් එක තියෙන එක බලන්න පුළුවන්. මේ print කියන එක ක්ලික් කරපුවාම මේ විදිහට ඒක බලන්න පුළුවන්. අපිට මෙතෙන්දී මේක print කරගන්න පුළුවන් අවශ්‍ය නම්
කම්පැනි ලෙටර් හෙඩ් එක තමයි මේක එන්නේ. ඊට පස්සේ estimate කියලා තියෙනවා. ඊට පස්සේ කස්ටමර්ගේ නම ඇඩ්‍රස් එක ඔක්කොම මෙතන වැටෙනවා. ඊට පස්සේ estimate number එක, date එක, expiration date එක ඔක්කොම වැටෙනවා. ඊට පස්සේ අපි දාපු items ටික තියෙනවා. අයිල්ලපු items ටික item 10 එකයි 11 එකයි මේ විදිහට තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති අපි අද දාපු message එකක් තියෙනවා. This estimate is valid for 30 days from the date of issue කියලා. ඒ message එක මේ විදිහට තියෙනවා. අපිට දැන් මෙතන ගිහිල්ලා අපි මේ send and close කියන එක click කරලා අපිට මේක යවන්න පුළුවන්. right මම මෙතන මේ send and close කියන එක දෙන්නම්. right ඊට පස්සේ email send to කියලා කස්ටමර්ගේ email එක වැටෙනවා. all sales කියන මේ page එකට ගියපුවාම මේ list එකේ අපිට බලා ගන්න පුළුවන් මේ estimate කියලා අපි create කරපු estimate එක මේ විදිහට තියෙනවා. දැන් මේ estimate එක දාපුවම මේක අපේ accounts වලට එනවාද? ඇත්තට මේක accounts වලට එන්නේ නැහැ. මොකද මෙතන customer අපේ මුකුත් purchase කරලා නැති හින්දා අපි customerට මුකුත් විකුණලා නැති හින්දා මේක අපේ accounts වලට එන්නේ නැහැ. මේකේ මේ list එකේ නිකන් අපි දාපු estimate එකක් විදිහට මේක පෙන්නනවා. අපිට මේ estimate එක ගිහිල්ලා මේ මෙතන edit කියන බටන් එකෙන් මේක මොනවා හරි වෙනස්කමක් කරන්න ඕන නම් වෙනස් කරන්න පුළුවන්. right ඊට පස්සේ මෙතන මේ දකුණු පැත්ත action කියන column එකේ තියෙනවා mark accepted කියලා. ඒ කියන්නේ customer මේක accept කරලා එයා කිව්වොත් මේ බාන්න ඕන කියලා අපිට මේ mark accepted කියන එක click කරන්න පුළුවන්. අපි ඒක click කරලා බලමු. එතකොට මෙන්න මේ විදිහ පොඩි window එකක් එනවා update stated for estimate. එතෙන්දි status accepted by අපිට මෙතෙන්දි දාන්න පුළුවන් කවුද මේක accept කරේ කියන. අපි දාමු මම customer 101 කියලා දැම්මා. ඊට පස්සේ date එක දෙන්න ඕන කවද්ද මේ accept කියලා මම මේ date එකම දෙන්න. ඊට පස්සේ මෙතන okay කියන යටින් තියෙන බටන් එක අපි click කරන්න ඕන. right එතකොට status එක accepted කියලා වැටෙනවා. ඉස්සෙල්ලා තිබි pending කියලා දැන් status එක accepted කියලා වැටෙනවා. ඊට පස්සේ අතන මේ action column එකේ දැන් බටන් එක ඇවිල්ලා තියෙනවා convert to invoice කියලා. දැන් අපේ customer මේක accept කරා නම් අපි customer ට බඩු issue කරන නිසා මේක අපි invoice එක create කරන්න වෙනවා. අපිට අලුතෙන් invoice එකක් දාන්න අවශ්‍ය නැහැ. මේකම invoice එකක් විදිහට convert කරන්න පුළුවන් මෙතෙන්දී. අපි මේ convert to invoice කියන එක click කරමු. right ඒ click කරපුවාම මේ විදිහට අපි දාපු estimate එක invoice එකක් විදිහට invoice number එකක් වැටලා මේ අනිත් details ටික අපිට වෙනස් කරන්න දෙයක් නැහැ. අපිට invoice date එක විතරයි වෙනස් කරන්න තියෙන්නේ. invoice date එක දාලා product එකේ මොකොත් වෙනසක් කරන්න දෙයක් නැහැ. අපිට පුළුවන් මේ invoice එක create කරන්න මේ විදිහට. right මම මේ details ටික මේ විදිහට තියලා මෙතන save කියන button එක තියලා මේක save කරගන්න. right දැන් invoice 151 saved කියලා message එකක් එනවා. නමුත් එතෙන්දී අපි අර message එක delete කරන්න අවශ්‍යයි. මේක delete කරලා දාමු. මොකද ඒක estimate එකේ තිබ්බ message එක අපි ආයේ edit එකට ගිහිල්ලා මෙතන මේ දාපු message on statement කියන එක අපි මෙතෙන්දී delete කරලා දාමු. මම මෙතෙන්දී මේ නමුත් මොකුත් දෙන්නේ නැහැ. මම ආයෙත් save and close කියන එක දෙන්නම් මෙතෙන්දී. right දැන් මේ message එක මෙතනින් අයින් වෙලා තියෙනවා. දැන් ඒක invoice එකක් විදිහට create කරලා right මේ විදිහට තමයි QuickBooks Online system එකේ estimate එකක් හදන්නේ. ඒ වගේම estimate එක invoice එකක් විදිහට convert කරන්නේ. මම හිතනවා මේක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. මේ සම්බන්ධ මොනවා හරි issue එකක් තියෙනවා නම් comment එකේ දාන්න. like කරන්න, share කරන්න, subscribe කරන්න. තවත් අලුත්ම වීඩියෝයක් අරගෙන ඉක්මනට ඔයගොල්ලෝ හම්බෙන්න එන්න. සුබ දවසක් හැමෝටම.